ඔබ මේ කවෙලා ඉන්නේ ඉතාමත්ම සරලම කාබනික පරිවර්තනයේ ඉඳලා සංකීර්ණම කාබනික පරිවර්තනයේ දක්වා පරිවර්තන සිදු කරමින් යන වීඩියෝ මාලාවේ තව එක වීඩියෝ එකක් එක්ක මෙතනදිත් මම උත්සාහ කරන්නේ තනි පියවරේ කාබනික පරිවර්තන කීපයක් ඔයගලන්ට අරගෙන එන්න. ඉතින් ඕගොල්ලොත් මයත් එක්කම මේ කාබනික පරිවර්තන සිදු කරමින් යන්න. එතකොට ඔයගලන්ට පුළුවන් වෙයි හොඳ අවබෝධයක් මේකේ ලබා ගන්න. හරි. එහෙනම් අපි පළවෙනි පරිවර්තනයට යමු. පළවෙනි පරිවර්තනයේ දීලා තියෙන්නේ H ත්‍රිත්ව බන්ධන CH මේක පත් කරන්න කියලා තියෙන්නේ සෝඩියම් ධන අයනි තියෙනවා C ඍණ අයනි ත්‍රිත්ව බන්ධනය C ඍණ අයනි සෝඩියම් ධන අයනිට කවුද ළමයි මේ සඳහා දාන්න ඕනේ මේ සඳහා ඔයගලන්ට දාන්න පුළුවන් ඔයගොල්ලෝ දන්නවා ආම්ලික H එක අයින් වෙලා මේ තියෙන්නේ සෝඩියම් මූලද්‍රව්‍ය දැම්ම නම් හරි. එහෙම නැත්නම් සෝඩියම් මූලද්‍රව්‍ය නැත්නම් සෝඩෑමයිඩ් දැම්මත් ඔය දේ කරගන්න පුළුවන්. හරි. අපි යන් දෙවනි පරිවර්තනයට. දෙවනි එක ඒත් දීලා තියෙන්නේ මේ සංයෝගයමයි CH මෙයාගේ එක පැත්තකට AG සම්බන්ධ කරලා තියෙනවා. එයාගේ අනිත් පැත්තටත් AG සම්බන්ධ වෙලා තියෙනවා. කොහොමද මේකට H ඉවත් කළා මේ ආම්ලික H එක අයින් කළා AG පරමාණු සම්බන්ධ කරගන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් වල දිය කරපු සිල්වර් නයිට්‍රේට් දාන්න ඕනේ. ඇමෝනිය සිල්වර් නයිට්‍රේට්. අන්න එතකොට ඇමෝනිය සිල්වර් නයිට්‍රේට් දාද්දී ඔයගොල්ලෝ දන්නවා ආම්ලික H එක අයින් වෙලා ඒ වෙනුවට AG සම්බන්ධ වෙනවා කියන එක දන්නවා. තුන්වෙනි කාරණේ. ආපහු දීලා තියෙන්නේ මේ සංයෝගෙමයි ඒකේ H වෙනුවට කොපර් සම්බන්ධ කරලා එච්චරයි වෙනසකට තියෙන්නේ. H එක වෙනුවට කොපර්ව සම්බන්ධ කරලා. කොහොමද එහෙම දාගන්නේ? මතක් කරගන්න ඇමෝනිය කියුප්‍රස් ක්ලෝරයිඩ් දාන්න ඕනේ නේ. Cu2Cl2 දාන්න ඕනේ. අන්න ඒව මතක් කරගන්න. එතකොට අපිට පුළුවන් මේ අග්‍රස්ත H එක ආම්ලික H එක අයින් කළා මේ ඇල්කයිනේ කොපර් සම්බන්ධ කරගන්න පුළුවන්. හතරවෙනි එක. හතරවෙනියට දීලා තියෙනවා CH3 C ත්‍රිත්ව බන්ධන CH එකක්. දැන් මෙන්න මේකේ CH3 C ත්‍රිත්ව බන්ධන CAG ලබාගත යුතුයි. කොහොමද එහෙම ගන්නෙ? එහෙම ගන්න නම් ඔයගොල්ලෝ දන්නවා මේ ආම්ලික H එක වෙනුවට නේද? අග්‍රස්ත H එක වෙනුවට සිල්ව කෙනෙක් ගන්න නම් කලිනුත් ඔය දේම කළා. එහෙනම් ඇමෝනිය සිල්වර් නයිට්‍රේට් දාන්න ඕනේ. නේද? ඇමෝනිය සිල්වර් නයිට්‍රේට් දාන්න ඕනේ. ඊට පස්සේ පස්වෙනි එක CH ත්‍රිත්ව බන්ධන CH මේ සංයෝගෙම තමයි මේ දිග ඇරලා ඇඳපු කෙනාම තමයි තව ආකාරයකට ලියලා තියෙන්නේ. මෙතන තියෙන්නේ CH2 ද්විත්ව බන්ධන CH2. ඒ කියන්නේ අපිට පේනවා මේ දිහා බැලුවාම කාබන් සංඛ්‍යාවේ වෙනසක් වෙලා නැති බවත්. මේ කාබන්ට වැඩිපුර H එකක් ඇවිල්ලා බවත් අනිත් කාබන්ටත් වැඩිපුර H එකක් ඇවිල්ලා බවත් පේනවා. ඒ වෙනවා අපිට පේනවා H2 හයිඩ්‍රජන් සම්බන්ධ කරා නම් හරි. හැබැයි ඇල්කයිනි ඇල්කීනකින් අතර කරන්නම් හයිඩ්‍රජන් දාන්න ඕනේ ලින්ලා උත්ප්‍රේරකත් එක්ක. හරි. හයිඩ්‍රජන් දාන්න ඕනේ ලින්ලා උත්ප්‍රේරකත් එක්ක. එතකොට හයිඩ්‍රජන්, පැලේඩියම්, බේරියම් සල්ෆේට්, ක්විනෝලීන් කියන සංඝටක දාන්න ඕනේ. ක්විනෝලීන්. තව පරිවර්තනයක් බලමු. ඊළඟ පරිවර්තනයේ CH3 C ත්‍රිත්ව බන්ධන CH මෙහෙම තියෙන්නේ. ඒකට දාලා තියෙනවා CH3 C ත්‍රිත්ව බන්ධන CNA. මෙතන ප්ලස් මෙතන මයිනස්. දැන් මොකද වෙලා තියෙන්නේ?
බලන්න මේකේ කාබන් සංඛ්‍යාවේ වෙනසක් වෙලාද කියලා නෑ. කාබන් සංඛ්‍යාව තුනේ හිම්මම තියෙනවා. මේ කෙලවරේ තියෙන H එක වෙනුවට මේ අග්‍රස්ත H එක වෙනුවට තමයි මෙන්න මෙයාව ලැබිලා තියෙන්නේ. අපි දන්නවා මේක ගන්න පුළුවන් සෝඩියම් දාලා. මේ ආම්ලික H එක සෝඩියම් මගින් අයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සෝඩැමයිඩ් මගින් අයින් කරන්න පුළුවන්. ඔය විදියට. එතනට සෝඩියම් ගන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියටත් අරන් එනවා මේ වගේ වීඩියෝ මාලාව ඉතුරු කොටස් ටික. ඒක රැඳී ඉන්න බොහොම ස්තුතියි.